මල්ලේ. සර් රූම් එකක් ගන්නද? කෝ අර මැඩම්? නෑ නෑ මට රූම් එකක් ඕනේ නෑ. මල්ලි ඔයා මාර වැඩනේ කරන්නේ. ඇයි සර්? මං එදා ආපු දවසේ ඔයා මගේ ලයිසන් එක මාරු කරලා දීලා තියෙන්නේ. එහෙමද? ඔව් මනුස්සයෝ. සුසිල් කියලා මනුස්සයෙක්ගේ ලයිසන් එක තමයි මට දීලා තියෙන්නේ. අයියෝ සර්, සර් බලලා නෙමෙයිද ගත්තේ? තමුසේ බලලා නෙවෙයි දුන්නේ. සර් මං එදා කලබලේනේ සර් හිටියේ. සර් බලලා ගත්තා නම් ප්‍රශ්නයක් නෑනේ. හරි දැන් ඔය සුසිල් කියන මනුස්සයා ආවේ නැද්ද ලයිසන් එක මාරු කරන්න? නෑ සර්. සර් දැන් කියනකම් මං දන්නේ නෑ එහෙම දෙයක් වුණා කියලා. හරි දැන් දන්නවනේ නේ? ඒ සර් තාම දැකලා නැතුව ඇති නේද සර්? ඌ කොයි වෙලාවක හරි දැකලා ලයිසන් එක මාරු කරගන්න ආවොත් තමුසේ මට කෝල් එකක් දෙනවා. හරිද? ආ මේ තියෙන්නේ මගේ නම්බර් එක. හරි සර් මම දෙන්නම්. දෙවි පිහිට.